Hi everyone, welcome to Saman Yapa YouTube channel. ඉංග්‍රීසි ඉගෙන ගන්න, ඉංග්‍රීසි කතාව පුහුණු වෙන්න තවත් ඊටාම හොඳ ක්‍රමයක් තමයි චිත්‍රපට ඇසුරින් අපි ඉංග්‍රීසි ඉගෙන ගන්නවා නම්. මම මුලින්ම මේකේ සිද්ධ වෙන සංවාදය වෙනම පැහැදිලි කිරීමක් කරනවා. ඉන් පස්සේ අපිට පුළුවන් මේ සම්පූර්ණ ක්ලිප් එකම එක දිගට නරඹන්න. පිරිසත් ABB නොයම් තැනක එක්කෙනෙක් එනවා හදිස්සියේ එනකොටම hello කියලා කියනවා. Paul, what happened to you? Paul, මොකක්ද සිද්ධ වුණේ ඔයාට? Paul, what happened to you? ඔයාට මොකක්ද සිද්ධ වුණේ? Then Paul says, I had an accident with the van. I had an accident. මට හදිසි අනතුරක් සිද්ධ වුණා with the van. van එකත් එක්ක. මම අනතුරකට මුහුණ දුන්නා van එකත් සමග. ඒ කියන්නේ මෙයා ගමන් කරලා තියෙන van එකේ. exclamatory words පාවිච්චි කරනවා. Oh no. Are you okay? ඔයා හොඳින්ද? I'm fine. මං හොඳින් ඉන්නවා. Then Paul says, I was wearing my seat belt. මම seat belt එක දාගෙන හිටියේ. No one was hurt. කිසි කෙනෙකුට අනතුරක් සිද්ධ වුණේ නැහැ. බලන්න ඒක කියන තාලේ. No one was hurt. But I think we are going to need a new van. නමුත් මට නම් හිතෙන්නේ අපිට අලුතෙන් van එකක් ගන්න වෙනවා. ඒ අදහස කියන්න තමයි මෙයා මෙහෙම කියන්නේ. But I think we are going to need a new van. What happened? මොකද උනේ? I was driving on 6th Street. මම වාහනේ පදවමින් හිටියා 6th Street එකේ. 6 වෙනි වීදියේ. And there were a lot of fish on the road. පාරේ මාළු ගොඩාක් හිටියා. A lot of what? මොනවද ගොඩාක් හිටියේ කියලා මේ අහන්නේ පුදුමේ. Fish මාළු. අපි ඒක වචන බහුවචන දෙකේදීම fish නේ භාවිතා කරන්නේ. ඒ නිසා විතර කියනවා fish මාළු. Why were there fish in the road? ඇයි පාරේ මාළු හිටියේ? Why were there fish on the road? ඇයි පාරේ මාළු හිටියේ? ඒ වෙනුවට මෙතනදී in the road කියලා යොදලා තියෙනවා පාර ඇතුලේ හිටියේ කියන අදහස දෙන්න. Then Paul says I don't know. මම දන්නේ නැහැ. Anyway, කොයි හැටි වෙතත් I tried to turn. මම උත්සාහ කළා හරවන්න. But I had a problem with the steering wheel. නමුත් මේ සුක්කානමේ මට ප්‍රශ්නයක් තිබුණානේ. එතකොට ඒක අහගෙන ඉන්න අනිත් යාළුවා කියනවා සුක්කානම කැඩුනා. ප්‍රකාශනයක් අපි ප්‍රශ්නයක් විදියට හඬින් වෙනස් කරලා කියනවා. මේකට කියන්නේ අපි voiced question එකක් කියලා. It came off on the bag එකේ තිබ්බ සුක්කානම අරගෙන පෙන්නනවා. It came off. ඒක ගැලවිලා අතට ආවා. It came off. So I drove. ඉතින් මම පදවගෙන ගියා over the fish. මාළු මතින්. මාළුවන්ගේ උඩින් පදවගෙන ගියා. The fish made the road slippery. මාළුව නිසා පාර ලිස්සන සුළු තත්වයටපත් වුණා. The fish made the road slippery. So when I tried to stop, ඉතින් මම නවත්තන්න උත්සාහ කරනකොට I hit a parked car. මම ගිහිල්ලා වැදුනා නවත්තලා තිබ්බ කාර් එක. Oh no. I'm not finished. දැන් මේ කනගාටු ප්‍රකාශ කරනවා නෙමෙයි. ඒ අතරතුර මෙයා එකපාරම කියනවා මම මේ තාම කතාව ඉවර නෑ. I'm not finished. The car behind me was tailgating. The car behind me was tailgating. මගේ පිටිපස්සේ තිබ්බ කාර් එක was tailgating. මේ tailgate කියන එක noun එකක් විදිහටත් verb එකක් විදිහටත් පාවිච්චි කරනවා. ඉතින් මේක verb එකක් විදිහට ගන්නකොට drive dangerously close behind another vehicle. අපි කියන්නේ වාහනේ පිටිපස්සේ තියාගෙන යනවා කියලා. වාහනයකට කිට්ටුවෙන්ම ආසන්නයෙන්ම පිටිපස්සෙන් ධාවනය කිරීම. ඉතින් ආන් එහෙම ආවා. So he hit me. ඔහු මගේ වැද්දුවා. A car on the opposite side of the road. විරුද්ධ පැත්තේ. ඒ කියන්නේ අනිත් පැත්තේ. විරුද්ධ පැත්තේ තිබ්බ කාර් එක මාර්ග සංඥා කණුවක වැදුනා. The stop sign fell and smashed my foot. The stop sign. අන්නේ stop sign එක fell වැටුණා. වැටිලා මොකද උනේ? And smashed වාහනේ hood එක පොඩි වුණා. Oh no. Then worst of all. ඊට පස්සේ ඒ සියල්ලටම වඩා නරකදී මොකක්ද? When I got out to look at the damage, when I got out මම එළියට ආපු වෙලාවේ to look at the damage වෙච්ච හානිය බලන්න a piano fell on the van. පියානෝ එක van එක උඩට වැටුණා. මේ වගේ සිද්ධියක් අහන්න බෑනේ. ඒ නිසා අහනවා පුදුමෙන් what? Where did it come from? Where did it come from? ඒක කොහින්ද ආවේ? I don't know. මම දන්නේ නැහැ. But the van does not look good. නමුත් van එකේ නම් හොඳ තත්ත්වයෙන් පේන්නේ නැහැ.
දැන් පොල් වෙච්ච හානීන් ටික කියාගෙන යනවා. The bumpers are damaged. bumpers ටික හානි වෙලා. So is the hood. වහලෙටත් එහෙම්මමයි වාහනේ. So is the hood. බලන්න යෙදුව. So is the hood. අපි උදාහරණයක් ගමු. කෙනෙක් කියනවා I'm hungry. එතකොට ඔයාටත් බඩගිනි කියලා ඔව් මටත් එහෙම තමයි කියලා කියන්න ඔයා යොදන්නේ so am I. I'm tired. So am I. I'm happy. So am I. We are hungry. So am I. අන්නේ විදිහට යොදන්න පුළුවන් මටත් එහෙමයි කියන්න. The doors won't open. දොරවල් ඇරෙන්නේ නැති වේවි. The windows won't close. ජනෙල් වහන්න බැරි වේවි. The engine's not working. එන්ජිම වැඩ කරන්නේ නැහැ. The headlights are smashed. Headlights ටික පොඩි වෙලා smashed. The horn won't honk. The horn won't honk. Honk කියන්නේ නලා ශබ්දය, නලා ඝනනාදය. The horn won't honk. ඒ කියන්නේ නලාවෙන් ඒ නලා ශබ්දය එන්නේ නැති වෙයි. And it smells like fish. එයා කියනවා වාහනේ මාළුවෙක් වගේ ගඳ ගහනවා ස්මෙල් එකක් එනවා කියලා කියනවා. අනිත් යාළුවා අහනවා එතකොට ওই වාහනේ වෙන මොනවත් කොටසක් නැද්ද හොඳට තියෙන කියලා අහනවා. අර ස්ටියරින් වීල් එක පෙන්නලා කියනවා the steering wheel still looks good. මේ ස්ටියරින් වීල් එක නම් තාම හොඳින් තියෙනවා. දැන් ඊට පස්සේ යා කියනවා හාස්‍යයට all we need is a van. දැන් අපිට එහෙනම් ඕන වෙලා තියෙන එකම අඩුව තමයි van එක. To go with it. ස්ටියරින් වීල් එකත් එක්ක ඒක හයි කරගෙන ඒක ආධාරයෙන් යන්න පුළුවන් van එකක් විතරයි නේද එහෙනම් අපිට අඩුව. All we need is a van to go with it. Hello? Paul, what happened to you? I had an accident with the van. Oh no, are you okay? I'm fine. I was wearing my seatbelt. No one was hurt, but I think we're going to need a new van. What happened? I was driving on 6th Street, and there were a lot of fish on the road. A lot of what? Fish. Why was there fish in the road? I don't know. Anyway, I tried to turn, but I had a problem with the steering wheel. The steering wheel broke? No. It came off. So I drove over the fish. The fish made the road slippery, so when I tried to stop, I hit a parked car. Oh, no. I'm not finished. The car behind me was tailgating, so he hit me. A car on the opposite side of the road hit a stop sign. The stop sign fell and smashed my hood. Oh no. Then, worst of all, when I got out to look at the damage, a piano fell on the van. What? Where did it come from? I don't know, but the van does not look good. The bumpers are damaged, so is the hood, the doors won't open, the windows won't close, the engine's not working, the headlights are smashed, the horn won't honk, and it smells like fish. Are there any parts that are okay? The steering wheel still looks good. Great. All we need is a van to go with it. So thank you everyone. See you next time. Goodbye. මම පවත්වන SUK International English Academy ඉංග්‍රීසි කතා කිරීම පුහුණු වෙන්න ඔබ බලාපොරොත්තු වෙනවා නම් ටිකක් මේකට සවන් දෙන්න. ළමයින්ට සහ වැඩිහිටියන්ට ව්‍යාකරණානුකූලව ඉංග්‍රීසි කතා කිරීම පුහුණුව කරනවා online classes ලෙස. එක කණ්ඩායමකට බඳු උගන්වන්නේ සිසුන් 10 දෙනෙක් පමණයි. මාසිකට පැය 8ක් උගන්වනවා. මාසික ගාස්තුව ළමයින්ට නම් රුපියල් 2000ක් විතරයි. වැඩිහිටියන්ට රුපියල් 3000ක් විතරයි. දැන් මේක බැලු බැලමට ලොකු මුදලක් වගේ පේනවා. ඔයාම කල්පනා කරලා බලන්න කණ්ඩායමකට ඉන්නේ 10 දෙනෙක් පමණයි. එතකොට විතරයි පුහුණු වෙන්න අවස්ථාව තියෙන්නේ. පුහුණු වුණොත් විතරයි ඉංග්‍රීසි කතා කරන්න පුළුවන් වෙන්නේ. මීට වඩා ඉතාම සුළු මුදලකට පන්තිය පාත්වගෙන යන්න පුළුවන් 100,000 ගණනක් එක කණ්ඩායමක් තුල දාගෙන. ගුරුවරයා විදියට හැමදාමත් මම ගොඩ යනවා ඉගෙන ගන්න කෙනා කිසිම දවසක ගොඩ යන්නේ නැහැ. ඊට වඩා හොඳයි නොමිලම වීඩියෝ නරඹන්න, පොත් කට්ටලයක් මිලදී ගන්න, දැනුම වැඩි කරගන්න. ගෙදරින් නම් පන්ති වලට සහභාගී වෙන්න අවශ්‍ය නැහැ. ඔයා මේකට එකඟද නැද්ද? එකඟ වෙනවා නම් තවදුරටත් අපි වීඩියෝ බලමු. කණ්ඩායමකට එකතු වෙන්න අපහසු නම් ඒ සඳහා වෙලාවක් නැත්නම් Tamanට පහසු වෙලාවක් සූදානම් කරගන්න පුළුවන් මාත් එක්ක කතා කරගෙන.
මාසෙකට පැය 6ක් ප්‍රැක්ටිස් කරනවා රුපියල් 10000ක් පමණයි පන්ති ගාස්තුව වෙන්නේ. මීට කලින් කතා කරේ අපි ඔන්ලයින් ක්ලාසස් ගැන. දැන් අපි කතා කරන්නේ නේවාසික කණ්ඩායම් පන්ති ගැන. සාමාන්‍ය පෙළ විභාගයෙන් පසුව උසස් පෙළ විභාගයෙන් පසුව එහෙමත් නැත්නම් වැඩිහිටියන්ට මේ පාඨමාලාවට සම්බන්ධ වෙන්න පුළුවන්. ඒත් එක කණ්ඩායමකට බඳව ගන්නේ 10 දෙනෙක් විතරයි. මේකයි විශේෂත්වය. කණ්ඩායමේ පිරිස අඩු වෙනකොට ඔයාට පුහුණු වෙන්න ලැබෙන පැය ගණන අවස්ථාව වැඩි. එහෙමනම් ඔබට නියත වශයෙන්ම ඉංග්‍රීසි කතා කරන්න පුළුවන්. මේ පන්තියේ විශේෂතා ගොඩක් තියෙනවා. ව්‍යාකරණ සමග කතා පුහුණුව දවසකට පැය 10ක්ම සිදු කරනවා. එහෙනම් හිතා ගන්න පුළුවන් නේද කොයිතරම් ප්‍රමාණයක් පුහුණු වෙන්න ඔබට අවස්ථාව දීලා තියෙනවද කියලා. ආහාර පාන සමග නවතැන් පහසුකම් සපයනවා. සම්පූර්ණ පාඨමාලා ගාස්තුව රුපියල් 75000ක් පමණයි. මේ ගාස්තුව කියනකොට මේක ලොකු මුදලක් විදියට ඔයාට පේනවා. නමුත් අතිශයින්ම ප්‍රායෝගික වෙන්න. යථාර්ථයේ තේරුම් ගන්න. 75000 බෙදලා බලන්න දින 45යි. දිනකට ඔබ වැය කරන්නේ 1666ක් පමණයි. කන්න බොන්න අවස්ථාව ලැබෙනවා. ඉනුම් හිටුම් ලැබෙනවා. දවසකට පැය 10ක් ඉංග්‍රීසි කතා කරන්න පුහුණු කරනවා. දැන්වත් ඔබ ප්‍රඥාව අවදි කරගත යුතුයි. දැන්වත් ඔබ යථාර්ථයේ තේරුම් ගත යුතුයි. එහෙමනම් ඔයාගේ සැබෑ උවමනාව සැබෑ කැමැත්ත ඉංග්‍රීසි කතා කරන්න නම් ඔබ නියත වශයෙන්ම ඉංග්‍රීසි කතාව පුහුණු විය යුතුයි. ඔයාට තාමත් ඉංග්‍රීසි කතා කරන්න බැරි නම් වරද තියෙන්නේ ඔයාගේ අතේමයි. ඔයා හරි දේ හරි විදිහට තෝරගන්න දන්නේ නැතිකම නිසායි. මේක කිව්වට අමනාප වෙන්න එපා. නමුත් මේක නෙමෙයිද සත්‍ය. ඔබ ඉගෙන ගන්න ක්‍රමය වෙනස් කරන්න. ඔබට සුදුසුම පන්තියකට සහභාගී වෙන්න තරම් ඔබ ප්‍රඥාවන්ත විය යුතුයි. ඔයා මගේ පන්තියට සහභාගී වෙන්න අවශ්‍ය නැහැ. මොන පන්තියට සහභාගී වුණත් හොඳ ගුරුවරයෙකු යත්තේ කුඩා කණ්ඩායම් පන්තියකට සහභාගී වුණොත් ඔබට පුහුණු වෙන්න අවස්ථාව වැඩියෙන් ලැබෙනවා නම් ඔයාට අනිවාර්යයෙන්ම ඉංග්‍රීසි කතා කරන්න පුළුවන්. මේක තමයි පරම සත්‍යය. ඔබ එකඟ නම් මා සමග ඔයා මේ වීඩියෝව ඔයාගේ හිත මිතුරන් අතරේ ෂෙයා කරන්න. ඔයා ඊළඟ කණ්ඩායමට එකතු වෙන්න කැමති නම් අපිත් එක්ක 071 011 22 62ට දැන්ම WhatsApp පණිවිඩයක් යොමු කරන්න.